මේ ඉන්නේ? මම මේ කාමරේ පැත්තේ ආවා, ඔයා සාලේ හිටපු නැති හින්දා. මොකද රස්සාවක් එහෙම කරනවද? තාම රස්සාව කරන්න ගියේ නෑ මාමේ. ආ එහෙම බෑ ඉතින් ඈ. ඩිග්‍රී ඉවර කරපුවම රස්සාවල් වලට යන්න ඕන. දැන් අපි නම් අවුරුදු 20න් තමයි රස්සාවකට ගියේ. දැන් මේ තත්ත්වයේ ඉන්නේ අද 20 ඉඳන් සල්ලි හම්බ කරපු හින්දා. කසාදයක් එහෙම බඳින්න කල්පනාවක් නෑ. ඔව් තාම එහෙම නෑ. එහෙමනම් බෑ ඉතින් ඈ. අන්තිමට ඉතින් බොන්න වතුර ටිකක් හරි දෙන්න ඉන්නේ ඒ ගෑණි තමයි. කොහොමනම් බෑ ඉතින් ඈ. අඩුපාඩු ගොඩක් තියෙනවා හදාගන්න. හොඳයි මං ගිහින් එන්නම් ඈ. අපි යන්න හදන්නේ. මෙන්න මුනිදි යකෝ වෙලාව 10යි. ඔහොම නිදාගෙන ඉතින් මේ ජීවිතේ සාර්ථක කරගන්න හම්බ වෙන්නේ නෑ. දැන් රස්සාවක් එහෙම කරනවද? ඔව් මං ජොබ් එකට නම් ගියා මේ ප්‍රයිවට් කම්පැනි එකක. ආ පෝ ඔය හරියන්නේ නෑ. මොකක් හරි මේ අපි වගේ පෙන්ෂන් තියෙන රස්සාවක් වුණා කරන්න. දැන් බලන්නකෝ මේ ෆුල් ආතල් එකේ ඉන්නවනේ 60 පැනලත්. ඔහොම හරියන්නේ නෑ. අනිත් එක මං අහන්න හිටියේ තාම මේ කසාදයක් බඳින්න ගෑනු ළමෙක් එහෙම හම්බුන්නේ නෑ. ඒක කොහෙද හම්බෙන්නේ? උඹ ඉතින් හොඳ රස්සාවක් කරන්න බෑ. නැත්තම් ඉතින් කෙල්ලෝ කැමති වෙන්නේ නෑ. මම යකෝ කසාද බැඳ අවුරුදු 22න් අවුරුදු 20න් අපි රස්සාවල් වලට ගියේ නෑ. එහෙනම් අපි යන හොඳේ සුබ අලුත් අවුරුද්දක් වේවා. ආ මාමේ එන්න එන්න. මං ඒත් බැලුවේ ඇයි මේ පරක්කු මොකද කියලා. මං මේ මෙතන ඔයාට තේ මේසයක් ලෑස්ති කරා එන්න කැවුමක් කන්න. තේ මේස මොකටද පුතා කාමරවල? අවුරුදු මේසයක් අර ලස්සනට තියෙන කැවුම් කොකිස් පුරවල සාලේ මැද්දේ. ආ ඒක උඹට තේරෙනවද? එහෙනම් මොන ලබ්බකටද ඔය සාලේ තේ මේස තියන්නේ උඹ මේ කාමර රස්නේ රින්ගන්න එන්නේ? පුතා පාඩුවේ කැවුමක් කන් හිටපන් ඔය සාලෙට වෙලා. උඹට තේරෙන්නේ නැද්ද මං උඹ හම්බ වෙන්න කැමති නෑ කියලා? යකෝ මං උඹ හම්බ වෙන්න කැමති නෑ මම සාලේ ඉන්න උඹත් එක්ක වාඩි වෙලා. මං කාමරේ ඉන්න මිනිස්සු අඩුපාඩු හොයන ඉඳා. ඔය යකෝ මට මේකේ පාඩුවේ ඉන්නත් දෙන්නේ නෑ. එහෙන් කැවුම් කාලා මෙහෙන් එන මාත් එක්ක කියව කියව ඉන්න. පලයන් බය යන්න කාමරේ එළියට. හැමදාම ඇවිල්ලා මේක මේ සෝරි සෝරි. ආත්මයක් ඉතින් අවච්ච. අයියා බාව ගනි.